අයුබෝවන් සුබ දවසක්. ඉතින් කොහොමද ඔයාලට? ඔයාලා හොඳින් ඉන්නවා ඇති කියලා මම විශ්වාස කරනවා. ජීවිතයේ හැම නිමේෂයක්ම හැම ක්ෂණයක්ම පොසිටිව් විදිහට ධනාත්මක විදිහට දකින්න උත්සාහ කරන්න. සුබවාදී විදිහට දකින්න උත්සාහ කරන්න. එතකොට ඔයාගේ ජීවිතේ ඍණාත්මක දේවල් වුණත් සුබවාදී පරිවර්තනයන්ට හසු වෙනවා. සුබවාදී පරිවර්තනයන්ට ලක් කරගන්න අවස්ථාවන් නිර්මාණය වෙනවා. ඒ අවස්ථාවන් නොබියව ජීවිතයට එකතු කරගන්න. හොඳයි. අද මම මේ රීඩින් එකේදී කතා කරන්නේ නෝ කොන්ටැක්ට් ඉන්න එයා නැවත ඔයා සමග සම්බන්ධතාවයක් ඇති කර ගැනීමට හැකි වේද කියන කාරණාව සම්බන්ධව. ඉතින් රීඩින් එකට යන්න කලින් පුංචි මතක් කිරීමක් කරන්න කැමතියි. ඔයාටත් පුළුවන් මාත් එක්ක පර්සනල් රීඩින් එකක් ඇතුළට සම්බන්ධ වෙලා ඔයාගේ ජීවිතයේ තියෙන ඕනම ප්‍රශ්නයකට ඕනම ගැටලුවකට හිතට වද දෙන දුක්ඛම් කටළු කාරණාවන් වලට මොකද වෙන්න කියන ටැරෝ අනාවැකි ලබා ගන්න. ඉතින් මේ සෙෂන් එක සඳහා මම පැයක පමණ කාලයක් වෙන් කරනවා. එතකොට ඔයාට ටැරෝ අනාවැකි ලබා ගන්න ටැරෝ සෙෂන් එකත් එක්කම ඔයාට ඔයාගේ කේන්දරයත් පරීක්ෂා කරගන්න පුළුවන්කම තියෙනවා. මෙතනදී ඔයාට ඔයාගේ ජීවිතයේ ඕනම ශේෂ්ත්‍රයක් සම්බන්ධව දැනගන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඉතින් ඔයාගේ විවාහය, පුද්ගල සම්බන්ධතා, ආර්ථික තත්ත්වය, වෘත්තීය, ව්‍යාපාර, අසනීප ලෙඩ දුක් කරදර, පුද්ගල සම්බන්ධතා, අධ්‍යාපනය, විදේශ ගමන් මේ අනාදී සියලුම ශේෂ්ත්‍ර ආවරණය වෙන විදිහට ඔයාට ඔයාගේ ප්‍රශ්න අහන්නත් පුළුවන්කම තියෙනවා. විශේෂයෙන්ම කේන්දරයත් පරීක්ෂා කරන නිසා දීර්ඝ පලාපල කතනයකුත් ඔයාට ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ටැරෝ රීඩින් එක වෙනම ලබා ගන්නවා නම් එහෙමත් පුළුවන්. කේන්දරයත් එක්ක ලබා ගන්නවා නම් එහෙමත් පුළුවන්කම තියෙනවා. හොඳයි. ඉතින් ඔයා කැමති නම් රීඩින් එකකට සම්බන්ධ වෙන්න මේ නම්බර් එකට WhatsApp message එකක් දාන්න. ඔයා අද නම් අපේ නාලිකාවත් එක්ක එකතු වෙන්නේ. දැන්ම අපිව subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක කොච්චර දුරට accurate වෙනවද කියන එක ගැන කමෙන්ට් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. යාළුවන්ට බලන්න share කරන්න. ඒ වගේම අපේ නාලිකාවත් එක්ක රැඳිලා ඉන්න එක ඔයාගේ ජීවිතයට ගොඩාක් උදව්වක් වෙයි. ජීවිතයේ සමහර තැන්වලදී තීන්දුව ගන්න පහසුවක් වෙයි මේ නාලිකාවෙන් ඔයාට අරගෙන එන වීඩියෝස්. හොඳයි. අපි එනම් රීඩින් එකට යමු. දැන් මූලිකම දේ තමයි මෙතනදී ඔයාගේ ආදර සම්බන්ධතාවය ඇතුලේ හිටපු කෙනා මේ වෙනකොට ඔයාව සම්පූර්ණයෙන් අතහැරලා නැහැ. මේක totally disconnected වෙච්ච සම්බන්ධතාවයක් නෙවෙයි. සම්පූර්ණයෙන්ම කපා හැරපු නැති වෙලාම ගිය සම්බන්ධතාවයක් නෙමෙයි. ඒක පැහැදිලිවම අංක 1ටම කියන්න ඕන දේ. ඒ කියන්නේ මෙයා තාමත් ඔයා ගැන ඇතැම් අවස්ථාවන් වලදී හොයනවා බලනවා කියන දේ මෙතන කියවෙනවා. සමහර විට WhatsApp එකේ ඔයාගේ මොනවා හරි ඔයාගේ දාන මොනවා හරි බලනවා වෙන්න පුළුවන්. ඔය සෝෂල් මීඩියා වල ඔයා දාන දේවල් බලනවා වෙන්න පුළුවන්. ඒවට සමහර වෙලාවට රිප්ලයි එකක් පෝස්ට් එකකින් හරි එහෙම දෙයකින් ෂෙයා කරනවා වෙන්න පුළුවන්. හරි. සමහර වෙලාවට ඔයාගේ යහළුවන් හෝ යෙහෙලියෙක් කරහා ඔයා ගැන හොයලා බලනවා වෙන්න පුළුවන්. ඔයාගේ අම්මා තාත්තා හෝ සහෝදර සහෝදරියෙක් කරහා ඔයා ගැන හොයනවා බලනවා වෙන්න පුළුවන්. හැබැයි ඔයාව නම්බර් එක බ්ලොක් කරලා තියෙන්නත් පුළුවන්. එහෙම නැති වෙන්නත් පුළුවන්. බ්ලොක් කරලා නැති වෙන්නත් පුළුවන්. හැබැයි මට කියන්න ඕන දේ බ්ලොක් කරලා තියෙන්නත් පුළුවන්. කියන්න ඕන දේ තමයි මෙයා ඔයා එක කන්ටැක්ට් වෙන්නේ නැහැ ඩිරෙක්ට්. හැබැයි මෙයා ඔයා ගැන හොයනවා බලනවා. තවමත් හොයනවා බලනවා. ඔයා කියන දේවල් වලට යම් දේවල් එකතු කරමින් සෝෂල් මීඩියා වල පෝස්ට් එකක් හරි හදලා දානවා වෙන්න පුළුවන්. ෆොටෝ එකක් හරි ෂෙයා කරනවා වෙන්න පුළුවන්. එහෙම සම්බන්ධතාවයක් තාම පවතිනවා මේක යටින්. ඒ කියන්නේ 100% එයාගේ හදවතින් ඔයාව අමතක වෙලා නැහැ කියන එක තමයි මෙතන මූලිකම කාරණාව. අංක 2. ඔයාට මේ සම්බන්ධතාවය ඔයා විවාහක කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔයා විවාහක කෙනෙක් වෙන්නත් පුළුවන්, අවිවාහක කෙනෙක් වෙන්නත් පුළුවන්. බොහෝ විට ඔයා විවාහක කෙනෙක් නම් මේ සම්බන්ධතාවය තමයි ඔයාගේ ජීවිතේ ඉදිරි කාලය පුරාවට ඔයාට ඇතිවෙන එකම සම්බන්ධතාවය. හරි? ඒ කියන්නේ ඔයා විවාහ වෙලා එක්ක විවාහයෙන් ඉවත් වෙලා ඉන්න පුළුවන්. සම්පූර්ණයෙන් එක්ක සෙපරේට් වෙලා හරි ඩිවෝස් වෙලා හරි වෙන්න පුළුවන්.
එහෙම නැත්නම් විවාහයක් ඇතුලේ ඉඳිද්දී එතන ඇතිවෙච්ච යම් ප්‍රශ්න සහ ගැටුම් නිසා මේ සම්බන්ධතාවය ඇති වෙලා තියෙනවා. මේක තමයි ඔයාගේ ජීවිතේ දැන් මේ ඇතිවෙච්ච අවසාන සම්බන්ධතාවය කියලා මම මෙතනදී අදහස් කරන්නේ. මේ සම්බන්ධතාවය තමයි ඔයාගේ අවසාන සම්බන්ධතාවය. ආයි මෙතනින් එහා කිසිම සම්බන්ධතාවක් ඔයාට ඇති වෙන්නේ නැහැ කියන එකත් මූලික දෙයක්. ඒ කියන්නේ මේ තරම් දැනෙන සම්බන්ධතාවයක් ආයි ඇති විය නොහැකි. මේක ඒ තරමට දැනුණු ආදරය කියන දේ දැනුණු ගැලුණු සම්බන්ධතාවයක්. ආයි වෙන කිසිම තැනක් කිසිම කෙනෙක් මේ තැනට එන්නෙත් නැහැ. එන්නත් බෑ. වෙන සම්බන්ධතාවයක් සාර්ථකව පවත්වාගෙන යාමත් ඔයාට කරන්න හම්බෙන්නේ නැහැ. එතකොට එතන ටිකක් බරපතල ප්‍රශ්නකුත් තියෙනවා. ඒ අතින් ගත්තාම හැබැයි මේක තමයි අවසාන සම්බන්ධතාවය කියන දේ කියන්න පුළුවන්. ඊළඟ කාරණාව ඔය දෙදෙනාටම එකතු වීමේ බාධාවක් තියෙනවා. එකතු වීමේ බාධාවක් කියන්නේ මේ කායික සම්බන්ධතා හෝ එහෙම නැත්නම් හමු වෙන්න තියෙන බාධාවක් සම්බන්ධව නෙවෙයි මම මෙතනදී කියන්නේ. කුටුම්බයක්, පවුලක්, පවුල් ඒකකයක් හෝ කුටුම්බයක් විදිහට ජීවත් වීමට බාධාවක් තියෙනවා. ඒ බාධාව තමයි ඒක ඔය දෙදෙනා තුලම තියෙනවා. ඔයාට විතරක් නෙමෙයි එයාගේ පැත්තෙනුත් තියෙනවා, ඔයාගේ පැත්තෙනුත් තියෙනවා. ඒ බාධාව තමයි ඒකට අකමැතිකම. එයාගේ පවුල සහ ඒ ඒකකයේ බිඳ ගැනීමටත් ඔයාගේ පවුල සහ ඒ ඒකකයේ බිඳ ගැනීමටත් තියෙන අකමැත්ත තමයි ඒකට හේතුව. ඒ කියන්නේ මෙතනදී කියනවා මේ වාසනාව නැහැ. එකට එකතු වීමට වාසනාව නැහැ. හැබැයි මෙතන ආදරය සම්බන්ධව කිසිම ගැටලුවක් නැහැ. ඒ වගේම මෙතන තව දෙයක් කියනවා. සැක සංකාවන් පැවතීම. මෙන්න මේ කාරණාවට වැඩිපුරම වගකිව යුතු කෙනා බවට පත්වෙන්නම් ඔයා. එයාගේ පැත්තෙනුත් ඒ බර තියෙනවා. හැබැයි ඔයාගේ පැත්තෙන් වැඩිපුර තියෙනවා. සැක සංකා හැදෙනවා, නිර්මාණය වෙනවා වැඩි. ඒ කියන්නේ එයාට තව සම්බන්ධතාවයන් තියෙන්න පුළුවන්. එයා තවත් අය එක මේ විදිහට කතා කරලා තිනවා. එයාගේ අතීතය අය එක කතා කරනවා. නැත්තම් එයා විවාහ කරන මෙයාගේ බිරිඳත් එක්ක සහ නැවත ඒ සම්බන්ධතාවය ඇතුළේ එයා හොඳින් ජීවත් වෙනවා. එතකොට මාව මේකයි මේ අමතක වෙලා ගිහිල්ලා තියෙන්නේ. මගෙන් ලැබෙන්න ඕන සියලු දේ, මගෙන් ගන්න ඕන දේවල් අරගෙන, මිල මුදල් අරගෙන වෙන්න පුළුවන්. මේ දේවල් අරගෙන මාව දැන් අමතක කරලා දාලා මාව අයින් කරලා දානවා. එහෙම දේවල් ඔයාගේ සිතුවිලි අතර තියෙනවා. ඒ සිතුවිලි ඔයාව නිතර ඔයාව පීඩාවට පත් කරනවා. මානසික විකෘතියට පත් කරනවා ඔයාව ඒ සිතුවිලි. එයාගේ පැත්තෙනුත් මේ වගේ දේවල් තියෙනවා. මට මෙහෙම කරලා මාව මෙහෙම කරලා තියෙන මෙයා තමයි මේ දේවල් වලට වග කියන්න ඕන. එතකොට මෙයාටත් මේ විදිහේ අනවශ්‍ය ආයි සම්බන්ධතාවයන් තියෙන්න පුළුවන් අනිත් විදිහේ. ඒවත් එක්ක මෙයා හොඳින් සතුටෙන් ඉන්නවා. ඒකයි මට කතා කරන්න නැත්තේ. ඒකයි මාව අමතක වෙලා තියෙන්නේ. ඒකයි මේ දුරස්ත බව ඇති වෙලා තියෙන්නේ. ඒක නිසා තමයි ආයි නැත්තම් මාව නෝමනා වෙන්න පුළුවන්. නැත්තම් මම ඒක ඇතුළට එයා හොඳින් ඉන්න නිසා මම එතනට ගිහිල්ලා එතන ආයි ඩිස්ටර්බ් කරන්න හොඳ නෑ. නැත්තම් එතන ආයි ප්‍රශ්න හදන්න හොඳ නෑ. ඒ නිසා මම මේ විදිහටම දුරස්ත වෙලා ඔයාගෙන් නෝ කන්ටැක්ට් වෙලා ඉන්නවා. අන්න ඒ වගේ සිතුවිලි ටිකක් එතන තියෙනවා. ඒක ඇති වෙලා තියෙන අතරම අර යථාර්ථයේ තියෙන යථාර්ථයේ තියෙන සිටුේෂන් එක නෙවෙයි දෙන්නගෙම හිත ඇතුළේ තියෙන කියන කාරණාව තමයි මෙතනදී කියවෙන්නේ. ඒ කියන්නේ ඇත්තටම පවතින తত্ত্বය නෙමෙයි හිත ඇතුළේ වෙනම විකාර අදහස් ටිකක් තියෙනවා. දැන් ওই විකාර අදහස් වල සම්පූර්ණ 100%ක් විකාර රූපීමක් නැහැ. ඇයි මම එහෙම කියන්නේ? ඒ විකාර ඒ කියන්නේ ඔය හිතපු අදහස් වල යම් සත්‍යතාවයකුත් තියෙනවා. හැබැයි 100%ක් ඔයා හිතන තරම් ඔයා සහ ඒ කෙනා ඔයාගේ ආදරවන්තයා හෝ ආදරවන්තී හිතන තරම්ම ඒ ප්‍රශ්නය නැහැ. හැබැයි ඔන්න ඔය සිතුවිලි ඒ වගේ ප්‍රශ්නයක් නිර්මාණය කරන්න පටන් අරන් තියෙනවා. දැන් තියෙන తত্ত্বය දැන් ඔය දෙන්නගේ ආදර සම්බන්ධතාවයේ කරන්ට් සිටුේෂන් එක ඔන්න ඕක. හැබැයි ඔයාව කවදාවත් 100%ක් අර කෙනාගේ හිතින් අමතක වෙලා නැහැ තාම. හැබැයි ඇත්තටම මේ වගේ අය යාට කන්ටැක්ට් වෙන්න පුළුවන්. ඔයාට කන්ටැක්ට් වෙන්න පුළුවන්. ඒ වැතුල ඇත්තටම ඔයා අර ෆැන්ටසි එකක් විදිහට ඔයා හිතපු දේ හිතලා ඔයා අර හිතින් අර වේදනාව විඳපු දේ නැත්තම් ඒ වේදනාවේ සතුට විරහවේ සතුට කියන දේ ඇත්තට ඔයාට විඳින්න සලස්වන්න පුළුවන් දැන්. මම කිව්වනේ මෙයාට කවදාවත් ඔයාව සර්ව සම්පූර්ණයෙන් අමතක කරන්න බෑ කියලා. අමතක වෙන්නෙත් නෑ.
මෙතන මේ ඔය දෙන්න අතර යම්කිසි ආත්මීය සම්බන්ධතාවයක් තියෙනවා. ජීවිතේ මොනයම් හෝ අවස්ථාවක හෝ ආයි නැවත හමු වෙනවා හැබැයි. ඔහේ කොහේ හරි හමු වෙනවා. වෙන්වීම් හමුවීම් එක්ක තමයි මේ සම්බන්ධය ඉස්සරහට යන්නේ. එතකොට දැන් තියෙන තත්ත්වය අනුව මේ ඉදිරි මාස 4ක වගේ කාලයක් ඇතුළත නැවත මෙයා ඉතා හොඳින් කන්ටැක්ට් වෙනවා. ඉතාමත් හොඳින්ම කන්ටැක්ට් වෙනවා. හරි. එතකොට ඒ කියන්නේ වෙනදට වඩා දැන් ඔය ඉන්ඩිරෙක්ට් තියෙන කනෙක්ෂන් එක ඩිරෙක්ට් කන්ටැක්ට් එකක්, ඩිරෙක්ට් කනෙක්ෂන් එකක් බවට පත් වෙනවා. හරියට කතා කරනවා. වක්‍රාකාරව නැතුව හරියට ඍජුව කතා කරනවා. කතා කරන්න අවස්ථාව ලැබෙනවා. ඇතැම් විට හමු වෙන්න අවස්ථාව උදා වෙනවා ඉදිරි මාස 4ක කාලය ඇතුළත. ෆිසිකලි කොච්චර දුරස්ත වෙලා හිටියත් මේ ලං වෙන්න හෝ අවස්ථාවක් එදෙනවා. ඒ කියන්නේ රටවල් දෙකක ජීවත් වෙනවා කියලා හිතමු. රටවල් දෙකක ජීවත් වුණත් ලං වෙන්න අවස්ථාවක් ලැබෙනවා. එතකොට දැන් අනිත් කාරණා මෙතන හරි පියෝ ආදරයක් කියන දේත් මෙතන තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ පැත්තෙන් බලාපොරොත්තු වෙන දේ රාගික හැඟීමක්ම නෙමෙයි. මෙතන ඉතාම ආදරණීය බවක් තමයි ඔයා ගොඩාක් දුරට අපේක්ෂා කරන්නේ. ඒ කියන්නේ අර දේ නැතුවම නෙවෙයි. ඒ සෙක්ෂුවල් ඩිසයර්ස් කියන දේවල් නැතුවම නෙමෙයි. හැබැයි මෙතනදී ඉතා පරම පවිත්‍ර ආදරණීය හැඟීමක් ඔයාගේ හිතේ තියෙනවා. එයා සම්බන්ධව තියෙන අන්න ඒ වගේ මහා පරම පවිත්‍ර ආදරණීය හැඟීමක්. තාම ආදරයක්. ඒ කියන්නේ එයාම නිකන් නොදැක ඉන්න බැරි ගතියක්. එතකොට මේක හරි ලස්සන දෙයක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අර හැබැයි එක්තරා විදිහක දුකකුත් තමයි. මොකද අර දැන් මෙතනදී වැඩිපුරම මේ සම්බන්ධතාවයෙන් දුකට, ශෝකයට, කැළඹීමට, විරහවට පත් වෙලා තියෙන්නේ ඔයා. එතකොට ඒක විඳ දරා ගන්න සිද්ධ වෙලා තියෙනවා ඔයගොල්ලන්ට. එහෙම දෙයක් මෙතන තියෙන්නේ. නැතුව මේක ලොකු රැවටීමක් නිසා, මුලාවට පත් කිරීමක් නිසාම ඇතිවෙච්ච තත්වයක් කියලා කියන්න බෑ. හැබැයි ඔයාගේ ආදරවන්තයා හෝ ආදරවන්තිය වෙන යමකට දැන් මේ ලොකු රටවල් අතර දුරස්ත භාවයක් තියෙනවා නම් විශේෂයෙන්ම ඔයා ඉන්නේ තවත් රටක, එයා ඉන්නේ තවත් රටක වගේ නම් අරයාගේ හැසිරීමේ ලොකු වෙනසක් ඇත්තටම අර බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒ කියන්නේ වෙනත් සබඳතාවලට යන. ඒ කියන්නේ මෙයා ටිකක් උද්‍යෝගිමත් කෙනෙක්. කියන්නේ නිකන් හරි මේ සරලව චාම් පැත්තකට වෙලා ඉන්න කාම් ඩවුන් වෙච්ච මිනිස්සෙක්ම නෙමෙයි. මෙයා ටිකක් උද්‍යෝගිමත් කෙනෙක්. එතකොට එයාට හරි විරුද්ධ ලිංගිකයන්ගේ ලොකු ආකර්ෂණයක් තියෙනවා. එයාගේ ක්‍රියාවට, කතාවට, රූපයට, එයාගේ හැසිරීමට මේ ලොකු ආකර්ෂණයක් තියෙනවා. එතකොට එයා ඒ දේ බලාපොරොත්තුත් වෙනවා. මේ ඔයාගේ ආදරවන්තයා හෝ ආදරවන්තිය ඒ දේ නිතර බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ මන් දිහා බලයි, මා එක කතා කරයි, මාව වර්ණනා කරයි, මේ වගේ දේවල් බලාපොරොත්තු වෙන කෙනෙක්. ඉතින් ඒ නිසා එයාට ඒ දේවල් ළඟා කරගන්න එයාගේ හැසිරීම වෙනස් වෙන්න පුළුවන්. අර දුරස්ත භාවය වැඩි වෙන්න. ඒ කියන්නේ ළඟ ඉන්නවට වඩා නිතර කන්ටැක්ට් වෙනවා, නිතර කතා කරනවා, නිතර හොයලා බලනට වඩා දැන් අර ඔය දෙන්න අතර සම්බන්ධතාවය ඈත් වෙලානේ තියෙන්නේ. දැන් මෙයාගේ කැරක්ටර් එකෙන් ඒ පැත්ත වෙනස් වෙලා තියෙන්න පුළුවන්. අර හැබැයි ඔයාව මම කිව්වා අමතක කරලා නැහැ කියලා. 100% අමතක කරලා නැහැ. හැබැයි අර කැරක්ටර් එකෙන් එයා ටිකක් වෙනස් වෙනවා. එයාගේ අර සුපුරුදු අර මොකද්ද? එයාගේ සුපුරුදු චරිත ස්වභාවයට එයා ක්‍රමක්‍රමයෙන් අවතීර්ණ වෙමින් ඉන්නවා. ඒ නිදහසට ඒ පියාපත් ලැබුණු කුරුල්ලෙක් වගේ එයා ආපහු එයාගේ කුරුල්ලෙක් හෝ කිරිල්ලියක් වගේ එයා ආපහු එයාගේ සුපුරුදු චරිත විලාසයට අවතීර්ණ වෙමින් ඉන්නවා. ඒක තමයි වෙන්නේ. හැබැයි ඔයාව අමතක කරන්නේත් නැහැ. ඉතින් වෙන සම්බන්ධතාවයන් වගේ දේවල් ඔයා ඇත්තටම විදේශගතව හෝ මේ ඔයාගේ ආදර සම්බන්ධතාවය තිබුණු කෙනා විදේශගත වෙලා ඉන්නවා නම් මේ තත්ත්වය ඇති වෙන්න පුළුවන්. ටිකක් මේ ඉදිරි මාස 4 ඇතුළත මේක උත්සන්න වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ මේක නිකන් තව తాවකාලික සබඳතාවයක් වගේ දෙයක් හදාගන්න උනත් පුළුවන්. తాවකාලික සබඳතාවයන් තියෙන. ඉතා කෙටි කාලීන සබඳතා ඒ වගේ දෙයක් උනත් හදාගන්න පුළුවන් මේ දුරස්ථභාවයත් එක්ක කෙටි කාලීනව. හැබැයි ඒක දීර්ඝ කාලීන වෙන දේවල් නෙමෙයි, කෙටි කාලීනව මේ සම්බන්ධතාවයන් හදාගන්න ඉඩකඩ තියෙනවා. මේ ආදර සම්බන්ධතාවය කිසිම දවසක නැත්තරම නැති වෙලා යන්නේ නැහැ. ඒක මතක තියාගන්න. ජීවිතේ මොනෑම් හෝ අවස්ථාවක නැවත
හමු වෙන්න තියෙන සම්බන්ධතාවයක්. ඒක තමයි ඒ වගේම මේක තමයි එයාගේ කෙසේ වෙතත් ඔයාගේ පැත්තෙන් මම ඔයාලට කිව්වා මේක ඔයාගේ අවසාන ආදර සම්බන්ධතාවය බවට පත් වෙනවා. ඔයා විශේෂයෙන්ම ඔයා විවාහක කෙනෙක් නම්. හොඳයි. ඉතින් ඔය ටික තමයි මට කියන්න තියෙන්නේ අද රීඩින් එක ඇතුළේදී. ඉතින් ඔයා බලාපොරොත්තු වෙන්නේ ඔයාගේ එක්ස් ආපහු නැත්නම් ඔයාගේ ආදරය සම්බන්ධතාවයේ කෙනා සමග ඔයාට ආයි යහතින් යහපත්ව ඉතා හිත හොඳින් ඉන්න පුළුවන්කම ඉඩ හසර වෙන් වෙයිද ලැබෙයිද කියලා නම් ඔව් ඒක ලැබෙනවා කියන එක තමයි මට මෙතනදී කියන්න පුළුවන්කම තියෙන්නේ. පොසිටිව් අදහසක් තමයි කියන්න පුළුවන්කම තියෙන්නේ. ඒක සමහර විට කාල සීමාවන් වෙනස් වෙන්න පුළුවන්. හැබැයි ඒ ඉඩකඩ ලැබෙනවා. හැබැයි මේම දෙයක් මෙතනදී තව අවසාන වශයෙන් දෙයක් පැහැදිලි කරන්නම්. මෙතනදී ඔයා මෙයාගෙන් ඒ කියන්නේ මේ තමන්ගේ පුද්ගලික අරමුණු මුදුන්පත් කරගන්න ඔයා මේ සම්බන්ධතාවය පවත්වන්න යටිහිතේ අරමුණක් ඇති වෙලා තියෙනවා නම් ඔයාට මේක ඔයාගෙන් දුරස් වෙනවා. ඒ කියන්නේ ආර්ථික වාසියක් වෙනුවෙන් ඇතැම් විට විදේශගත වීමක් වෙනුවෙන් ඇතැම් විට තමන්ගේ මොනවා හරි ව්‍යාපාර කටයුත්තක් වෙනුවෙන් තමන්ට ලැබෙන ජීවත් වීම උදෙසා කරන්න උදෙසා අරයා ඒක සම්බන්ධතාවයේ තියාගෙන යන්න අපේක්ෂා කරනවා වගේ දෙයක් තියෙනවා නම් මේක ඔයාගෙන් දුරස් වෙන්න තියෙන ඉඩකඩ වැඩි. සම්භාවිතාවය වැඩි. ඒක මතක තියාගන්න. හරි? එතකොට ඕක මේ දේවල් හරියට දැනගන්න පුළුවන් මේක මීට වඩා ටිකක් ඩීප්ලි බලන්න පුළුවන් ඔයාගේ කේන්දරයත් එක්කම පර්සනල් රීඩින් එකකුත් අරගෙන ටැරෝ රීඩින් එකකුත් අරගෙන මේක ඔයාටම ආවේනික විදිහට බලා ගන්න පුළුවන්. මේක ජෙනරල් රීඩින් එකක් ඇත්තටම. ඉතින් මේකේ සමහර දේවල් ඔයාට අදාළ වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් පර්සනල් රීඩින් එකකට සම්බන්ධ වෙලා ඔයාටම ආවේනික විදිහට මේක මොකද වෙන්නේ මේක තව ටිකක් දිග ඇරලා මේක ඉන් ඩීටේල් දේවල් දැනගෙන ඔයාට ඔයාගේ මනස හදාගන්න සහ පහසුවෙන් තීන්දුව తీරන ගන්න මේක උදව්වක් කරගන්න පුළුවන්. ඉතින් ඔයා කැමති නම් රීඩින් එකක් අරගන්න මේ නම්බර් එකට WhatsApp message එකක් දාන්න. හොඳයි එහෙනම් මම අදට නවතිනවා. ඉතින් මම නැවතත් ඔයාට හොඳ රීඩින් එකක් අරගෙන එනකම් ඔයාගේ ජීවිතය සතුටින් තියාගන්න, ප්‍රීතියෙන් තියාගන්න උත්සාහ කරන්න. ඒ වගේම ජීවිතය හැමතිස්සෙම හිතන්න මේ විය නොහැක්කක් නොමැත. එච්චරයි. වෙන්න බැරි දෙයක් මේ ලෝකේ නැහැ කියන දේ. ඉතින් ඒක හොඳ හෝ නරක දෙකම බාර ගන්න සමසිත කියන දේ ප්‍රගුණ කරගන්න උත්සාහ කරන්න කියලත් මම ආරාධනා කරනවා. එනම් මම ගිහිල්ලා එන්නම්. විශ්වයේ ස්වභාව ධර්මයේ ආශිර්වාදය ඔබට නිරතුරුව ලැබෙන්න කියලා මම මගේ මුළු හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. සුබ දවසක්.